ආයිබෝවන් ඔයා මේ එකතු වෙන්නේ ලකා බ්‍රෝ channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඉතින් මං ගිය සතියේ අරගෙන ආව මේ සරුංගලේ හදන ආකාරය. ඉතින් කවුරු හරි ඒ සරුංගලේ බැලුවේ නැත්නම් මං යටින් link එක දාන්නම්. ඉතින් ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලා සරුංගලේ හදන විදිය බලලා ඉන්න. ඒ නිසා මම මේ වීඩියෝ එකෙන් ගේන්නේ මේ සරුංගලේ අලවන ආකාරය පමණයි. ඉතින් මේ විදියට ලස්සනට අලව ගන්න විදිය තමයි අද ඔයාලට මං කියලා දෙන්නේ. මේ සරුංගලේ කිසි ප්‍රශ්නයක් වුණෙත් නැහැ. හොඳට උඩ ගියා සරුංගලේ. ඔයාලට පේනවා ඇති මේ වීඩියෝ එකෙන් හොඳටම සරුංගලේ මුදුන් වෙලා තමයි තියෙන්නේ. හරි අපි ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ මගේ channel එකට තාම අලුත් කෙනෙක් නම් දැම්ම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ඔයාලගේ යාළුවෝ අතර share කරගන්න. අපි යම් වීඩියෝ එකට. ඉතින් මේ සරුංගලවලන මම මේ පාට ටික තමයි භාවිතා කරන්නේ. ඉතින් කතරකුත් මල්ටි බොන්ඩ් ගම් තමයි මම මේකට භාවිතා කරන්නේ. මේ සවුගල හැම එකම තෙල් සවුගල. ඉතින් මම මුලින්ම මේ මුළු සරුංගලේම තනි සුදු පාටින් අලව ගන්නවා. මම අලවන ආකාරය පෙන්වන්නම්. ඉතින් මුළු සරුංගලේම තනි සුදු පාටෙන් අලවගත් පසුව මම මේ විදිහට රතු පාට සවුකොළ දෙකක් මේ විදිහට එක උඩින් තියලා මේ විදිහට මම YouTube ලාංඡනේ ඇඳගෙන තමයි කපා ගන්න. ඉතින් ඔයාලත් මේ විදිහට අලවනවා නම් YouTube ලාංඡනේ මේ විදිහට හදාගෙන කපා ගන්න. මම ඔයාලට පෙන්වන්නම්. ඉතින් මේ ආකාරයේ YouTube ලාංඡනය කපාගත් පසුව මම මෙන්න මේ විදිහට සරුංගලේ මැදින් අලව ගන්නවා. මම මේක යටින් මගේ නම තමයි ගහන්නේ. ඉතින් YouTube එකේ නම ලකා කියන කෑල්ල තමයි මම මේක ගහන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම අකුරු ටිකත් මේ විදිහට කපා ගත්තා. ඉතින් ඔයාලට මේක මැදට ඕනනම් කැමති දෙයක් දාන්න පුළුවන්. මේකම දාන්න ඕනේ. ඉතින් යකා වෙස් මූණ හරි මොකක් හරි ඔයාලට ගහලා ලස්සන කරගන්න පුළුවන්. ඉතින් ඉන්පසු ඔයාලනේ සෙන්ටිමීටර් 4ක විතර මේ වගේ කහ පාට තීරු දෙකක් අරගෙන මෙන්න මේ මම පෙන්වන ආකාරයට ඔයාලට අලව ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට කහ පාට තීරු දෙක මැද මේ විදිහට රතු පාටිනුත් අලව ගන්න ඕනේ. මම මේ පෙන්වන විදිහට මුළු සරුංගලේම ඔයාලා පාට පාටින් මේ විදිහට අලව ගන්න. ඉතින් ඔයාලට මේ පාටම නැත්තම් වෙන පාටක් හරි ගන්න පුළුවන්. මම මේ පෙන්වන ආකාරයට ඔයාලා සරුංගලේ අලව ගන්න ඕනේ. මම මේක ක්‍රමයෙන් හිමීට පෙන්වන්නම්. ඔයාලා බලාගෙන අලවන්න.
මෙන්න මේ විදිහට තමයි අලව ගන්න ඕනේ. ඉතින් ඔයාලට කැමති විදිහකට මේ පාට කවලම් කරලා හරි අලව ගන්න පුළුවන්. ඉන්පස්සේ ඔයාලා මාක පෙන්නයක් හරි පැටිග්ලම් එකකින් හරි මම මේ විදිහට හැම තීරුවක් දිගේම මේ විදිහට ඇඳ ගන්න පුළුවන්. ඉතින් මේක හැම තීරුවක් දිගේම ඇඳ ගන්න ඕනේ. මම පෙන්වන්නම්. මම ඉතින් යාළුවනේ මේ විදිහට සුදු සවුකලයක් මේ විදිහට තීරු 3ක් නමාන කපලා වෙන් කර ගන්නවා. ඉතින් අනිත් පාට ටිකනොත් මේ විදිහට කපලා වෙන් කර ගන්න ඕනේ. මම මේ පිලේ ඉරටු දිගේ අලව ගන්න බීකු කපාගෙන තමයි මම මේ විදිහට හදාගන්නේ. මේ විදිහට හැම පාටකින්ම යාළුවනේ මේ විදිහට කපා ගත්තට පස්සේ මේ විදිහට හැම එකක්ම එක උඩ තියලා ඒ කියන්නේ කතුරට කපා ගන්න පුළුවන් ප්‍රමාණයක් මේ විදිහට එක උඩ තියලා මම ඔයාලට පෙන්නන්නම් නිල් පාට විතරක් කපලා මේ විදිහට නමලා යාළුවනේ මේ විදිහට කපලා මේක දිග ඇර ගන්න ඕනේ. ඉතින් මේ නිල් පාට කපාගත්ත විදිහටම අනිත් පාට පහිනුත් මේ විදිහට කපා ගන්නවා. ඉතින් යාළුවනේ හැම පාටකින්ම මම මෙතන කපාගෙන තියෙන්නේ. මම මේ පෙන්වන පිළිවෙලට හරි ඔයාලා කැමති පිළිවෙලකට හරි අලව ගන්න පුළුවන්. මම මේ පෙන්වන විදිහට ගම් ගාලා මේ විදිහට අලව ගන්න ඕනේ. මේ මම අලවගත් ආකාරයටම අනිත් පිල් ටිකත් මෙන්න මේ ආකාරයට අලව ගන්න ඕනේ. ඉන්පස්සේ ඔයාලනේ මැද හાર્ට් එක මම මේ විදිහට කොළ කහ රතු පාටින් අලව ගන්නවා. ඉතින් හાર્ට් එකේ ප්‍රමාණය අරගෙන මේ විදිහට ඔයාලට හදා ගන්න පුළුවන් අලවන්නත් පොඩ්ඩක් ඉතුරු කරලා. මෙන්න මේ විදිහට තමයි යාළුවනේ හાર્ට් එකත් අලවගත් පසුව සරුංගලේ වැඩ බොහෝ දුරට අවසానයි. ඉන්පස්සේ ඔයාලා මම මේ හොටේ රැලි හදාගෙන තමයි හදන්නේ මේ විදිහට පාට හයම මේ විදිහට නමලා. ඉතින් අපිට එක පාටකින් තීරු දෙකක් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ තැඹිලි දෙකයි රතු දෙකයි ඒ විදිහට. ඉතින් මේ විදිහට කපලා යාළුවනේ ගම් ගාලා අලව ගන්න ඕනේ. මම පෙන්වන්නම්. මෙන්න මේ විදිහට තමයි අලවගත් පසුව එන්නේ. ඉතින් යාළුවනේ බෞද්ධ කොඩිය පාටට අන්තිමට මම කොළ දැම්මා. ඉතින් ඔයාලට ඕන නම් මේක කැමති පිළිවෙලකට අලව ගන්න පුළුවන්. ඊපස්සේ මේ විදිහට නමලා රැලි 8 කොටස් දෙකකුත් අනිත් ටික රැලි 12ක් විතර ආවා මට නම්. ඉතින් යාළුවනේ ඔයාලත් මේ විදිහට කපලා බලන්න. ඉතින් කොහොම එයිද කියලා. රැලි කොටස් 12ක මැද කිතුල් පෙත්තුනුත් අනිත් කොටස් දෙක අනිත් හොටවල් දෙකනුත් ගැට ගහ ගන්න ඕනේ. මම ඒ පෙන්වන්නම්. මේ විදිහට හොටේ රැලිත් ගැට ගහගත්තා පස්සේ මම මේ විදිහට තනි සුදු පාටින් බීකු කපා ගන්නවා. ඉතින් මේක සරුංගලේ වටේත් හොටවල වලත් ඔතන්න ඕනේ. මම මේ පෙන්වන ආකාරයට වලත් කරගන්න. ඉතින් මේ තියෙන යාළුවා මම මේ විදිහට බීකු වටේම අලව ගත්තාන් පස්සේ අට හાર્ට් එකෙත් මම අලව ගත්තා. ඉන්පස්සේ යාළුවා අත්තට රැලි හදාගෙන මම මේ විදිහට පාට හැම 11ක් අරගෙන මේ ඔක්කොම එක උඩ තියලා යාළුවනේ කපන්න ඕනේ. දෙකට මැදින් කපාගෙන ඊට පස්සේ රැලි කපනවා වගේ කපලා රැලි පාට කොටස් දෙකට බෙදලා මේ විදිහට ගැට ගහ ගන්න ඕනේ. ඉතින් යාළුවනේ මගේ කලින් වීඩියෝ වලක් තියෙනවා. ඒ විදිහට දෙපැත්තෙම රැලි ගැට ගහතර පස්සේ අපිට තියෙන දැන් සේරියාව දාගන්න. ඉතින් යන නයිලෝන් නූලෙන් හරි මේ විදිහට ඩෙනිම් නූලෙන් 10 පොටක් වගේ දාලා මේ විදිහට හිල් දෙකක් තියලා මේ නූල යටට දාලා කිතුල් පිත්ත වටෙන් උඩට ගන්න ඕනේ ආයෙත්. ඉතින් මේ සේරියාව දාන එක නම් මම හැම සරුංගලයකම වගේම කියලා දෙනවා. ඉතින් මම මේකෙත් ඔයාලට කියලා දෙන්නම් මේ විදිහට කොළ කෑල්ලක් මැදින් තියලා ගැට ගහ ගන්න. ඊන්පස්සේ වටිනුත් මේ විදිහට එක පැත්තකින් හිලක් තියලා කිතුල් පිත්ත වටෙන් අරගෙන මේ විදිහට ගැටයක් ගහ ගන්න ඕනේ. මෙතන ගැටයක් ගාතර පස්සේ මම මේ පෙන්වන ගානට වඩා ඔයාලා තව පොඩ්ඩක් ඉස්සරහට සේරියාව දාන්න. මොකද මම සරුංගලේ යවනකොට මේට වඩා ඉස්සරහට දාන්න ඕන වුණා. මගේ සරුංගලේනේ. ඉතින් නැත්තම් සාමාන්‍ය මේ ගාන තමයි දාන්නේ. පුළුවන් තරම් මේක ඉස්සරහට දාන එක හොඳයි. ඒතර සරුංගලේ මුදුන් වෙනවා.
ඔන්න ඉතින් යාළුවනේ ඔලු 3 මට මම මේ විදිහට ලස්සනට අලවල ඉවර කරගත්තා YouTube ලාංඡනෙත් නැන්ද ගහලා. ඉතින් යාළුවනේ ඔයාලත් මේ සරුංගලේ හදලා බලන්න ඉල්ලුවා ඔයාලත් හදන්න. සරුංගලේ හොඳට මුඩ ගියා. ඉතින් කිසි ප්‍රශ්නයක් වුණේ නැහැ මගේ සරුංගලේ නම්. ඉතින් මේ සරුංගලයට සයිස් 15 ඇති වෙනවා 12ත් පුළුවන්. ඉතින් මට නම් ඇව්වේ 15න්. ඉතින් ඔයාලට මොකක් හරි සරුංගල හදන ප්‍රශ්නයක් ආවොත් මගෙන් කමෙන්ට් කරලා හරි නැත්නම් WhatsApp කරා හරි අහන්න. normal call එකක් ගන්න ඕන වඩාත් හොඳයි. මම අනිවාර්යෙන්ම ඔයාලට පුළුවන් විදිහකට උදව් කරන්නම්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඔයාලගේ අදහස් අනිවාර්යෙන්ම අටින් කමෙන්ට් කරන්න. ඉතින් මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලගේ යාළුවන් අතර share කරන්න. මොකද දන්නේ නැති අය ඇති මේ සරුංගලේ හදන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකත් මම ඉක්මනටම ගෙන්නම්. ඒ වීඩියෝ එකෙන් හම්බෙමු. ස්තුතියි.